ආයුබෝවන් යාළුවනේ ඔන්න දැනුත් මං ආවා ඉක්මන් සලින් ශ්‍රී ලංකාවේ YouTube channel එකෙන් ඉතාමත් සාධාරණ මුදලක් වියදම් කරලා මිලදී ගන්න පුළුවන් වටිනා නිවසක් සමග ඉදමක් ගැන තොරතුරු අරගෙන එහෙනම් අපි යමු වීඩියෝ එකට දැන් මම ගෙනාවේ මහනුවර දිස්ත්‍රික්කයේ වත්තේගම නගරයේට ආසන්නව යටිරාවන ප්‍රදේශයේ තියෙන රජස 72ක විශාලත්වයක් සහිත ඉදමක් සමග වටිනා අංග සම්පූර්ණ තත්ත්වයේ පවතින නිවසක් නිවසේ ඉඳන් වත්තේගම නගරයට දුර මීටර 800යි. ප්‍රධාන පාරේ ඉඳන් නිවසට තියෙන්නේ මීටර 350ක පමණ දුරක් වගේම කාපට් පාරේ ඉඳන් නිවසට දුර මීටර 100යි. එම කාපට් පාරේ ඉඳන් නිවසටම එන්න අඩි 8ක හා අඩි 5ක පමණ පල්ලක් සහිත මාර්ගයක් තියෙනවා. ඒකින් ඉඳන් නිවසටම ත්‍රීරෝද රථයකට වගේ ගමන් කරන්න පුළුවන්. මං මුලින්ම මේ නිවස ගැන කිව්වොත් නිවස නිදන කාමර දෙකකින් නාන කාමරයකින් සාලයකින් කෑම කාමරයකින් මුළු තැංගයකින් හා වැරැන්දාවකින් සමන්විත වෙනවා. සම්පූර්ණ නිවසටම වගේ ටයිල් අල්ලලා නිවස ඇඩ සියල්ලම අංග සම්පූර්ණ තත්ත්වයෙන් අවසන් කරලා තියෙනවා. ඒ වගේම මේ පැචස් 72ක විශාලත්වයක් සහිත ඉඩම ගැන කිව්වොත් ඉඩම සාදික්කා බ්‍රාහ්මිටිස් පොල් කොස්සා කෝපි වගේ භෝග වර්ග ඇතුළුව වටිනා භෝගවලින් සමන්විත වෙනවා. වැදගත්ම දේ තමයි නිවසත් එක්ක මේ ඊඩම යුකුණන්නේ පිරිසිදු සින්නක්කර උප්පු සහිතව ජල හා තෙකලා විදුලි පහසුකම් සහිතයි. ජල පහසුකම් ගැන කිව්වොත් ප්‍රදේශයේ වතුරලා ඉන්න එක මේ නිවසට අරගෙන තියෙනවා. හරි යාළුවනේ අපි මිල ගණන් වලට ගියොත් පර්චස් 72ක විශාලත්වයක් සහිත ඊඩම සමග මේ නිවසේ ඉක්ුන්න මුළු මුදල වෙන්නේ රුපියල් ලක්ෂ 45යි. එහෙනම් ඔයාලා නිවසේ අයිතිකරු රිජුම සම්බන්ධ කරගෙන තවදුරටත් වැඩි විස්තර ගැන සාකච්ඡා කරගන්න අයිතිකරුගේ ෆෝන් නම්බර් එක තමයි 0777 25 98 955. 0777 25 98 955. එහෙනම් යාළුවනේ මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් අපි ඉක්මනටම හමු වෙමු. ඉක්මාසලින් ශ්‍රී ලංකාවේ YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයාලට සුබ දවසක්.